Hello, welcome to Spoken Way Chatterbox episode 1. අපි අද කතා කරන්නේ Chatterbox පළවෙනි එපිසෝඩ් එකෙන් greetings. එතකොට අපි greetings කියලා ගත්තාම formal informal කියලා දෙකක් ඉගෙන ගන්න අවශ්‍යයි. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ විශාල ප්‍රමාණයක් greetings තියෙනවා. අපි මේ එපිසෝඩ් එකෙන් ගන්නේ මූලික ටික විතරයි. අපි හැමෝම දන්නවා greetings වලට විකල්ප, නමුත් ප්‍රශ්නේ තියෙන්නේ හරි අවස්ථාව නොදැන සිටීම. අපි එහෙනම් යමු lesson එකට. අපි මුලින්ම බලමු hello අංක එකට hello බලමු. hello කියන එක අපිට formal informal දෙකටම ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් වැදගත් කොට සලකන්න ඕන formal අවස්ථාවට ගත්තොත් අනිවාර්යෙන්ම tone and context පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕන. context යටතේ අවම වශයෙන් අදාළ පුද්ගලයාගේ title එක හෝ last name එක භාවිතා කරන්න අවශ්‍යයි. ඒ වගේම tone එක අනිවාර්යෙන් tone එක ඔයා maintain කරන්න ඕන high level respect එකකට. උදාහරණයක් විදිහට ඔයා යාළුවන්ට hello කියන විදිහත් ඔයාගේ boss ට hello කියන විදිහත් අතර tone එකේ වෙනසක් තියෙනවා. boss ට hello කියද්දි ඒකේ respectful tone එකක් තියෙන්න අවශ්‍යයි. එහෙනම් යාළුවෙක්ට hello, boss ට hello sir ඒ ආකාරයට ඔයාට ටෝන් එක මාරු කරන්න පුළුවන්. හරි. අපි යමු දෙවෙනි එකට. අංක 2 hi. Hi generally considered a more informal greeting. මේක informal greeting එකක් විදිහට තමයි සාමාන්‍යයෙන් සැලකලා දක්වන්නේ. නමුත් formal අවස්ථාවට ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. නමුත් ඒක තීරණය වෙන්නේ අදාළ සිටුේෂන් එක සහ රිලේෂන්ෂිප් එක ඔයාට ඒ අදාළ පුද්ගලයාත් එක්ක තියෙන. ඒ නිසා මේක ගොඩාක් ෆෝමල් අවස්ථාවේදී ගන්න අපි උපදෙස් දෙන්නේ නැහැ. ඒක නිසා මේක අපි ඉන්ෆෝමල් ග්‍රීටින් එකක් විදිහට තමයි සැලකිල්ල දක්වන්නේ. අංක 3 hey. hey අනිවාර්යයෙන් මේක අපි යූස් කරන්නේ casual informal ග්‍රීටින් එකක් විදිහට. විශේෂයෙන්ම ඔයාට මීට කලින් හමු වෙච්ච අයව දැනටමත් දන්න අයට භාවිතා කිරීම සඳහා. Next number hi there. මේකත් informal පැත්තට බර වැඩි greeting එකක්. නමුත් formal පැත්තටත් භාවිතා කරන්න පුළුවන් අර කලින් කිව්වාගේ අවස්ථානුකූලව සහ relationship එක මත. නමුත් ගොඩාක් formal අවස්ථාවේදී නම් මේක ගන්න භාවිතා කරන්න සුදුසු නැහැ. මේක informal greeting එකක් විදිහට අපි භාවිතා කරන්නේ. Number 5 howdy. මේක අනිවාර්යයෙන්ම informal greeting එකක්. මේකේ originated තියෙන Southern America වල. විශේෂයෙන්ම මේක ආරම්භයේදී how do you do කියන එකේ short form එක විදිහට තමයි භාවිතා කරේ. නමුත් දැන් මේක භාවිතා කරන්නේ as a way of saying hello. Number 6 hey there. මේකත් casual සහ friendly way එකක් hello වෙනට භාවිතා කරන. මේකත් අනිවාර්යයෙන්ම අර hi there වලට කියපු කරුණු ටිකම අදාළ වෙන්නේ. මේකත් informal පැත්තට බර වැඩි එකක්. Number 7 good morning. මේක තමයි වැඩිම ප්‍රමාණයක් භාවිතා කරන ගොඩාක්ම common way එක. මේක formal informal දෙකටම ගන්න පුළුවන්. වැදගත් වෙන්නේ අර අනිත් ඒවා වගේ නෙවෙයි මේක භාවිතා කරන්න පුළුවන් දවසේ උදේ morning period එකේ විතරයි. ඔයාටත් ලංකාවේ අත්දැකීම් ඇති වැඩිම ප්‍රමාණයක් උදේට හම්බුනහම good morning කියන greeting එක තමයි ඔයාට ආන්න ලැබෙන්නේ. ඇත්තටම දෙවන භාෂාව වශයෙන් ඉංග්‍රීසි කතා කරන ලංකාවේ රට විතරක් නෙවෙයි මව් භාෂාව වශයෙන් ඉංග්‍රීසි කතා කරන රටවල පවා common greeting එකක් වැඩි භාවිතයක් තියෙන greeting එකක් විදියට good morning භාවිතා කරනවා. Next number good afternoon. good afternoon එකත් අර good morning වලට කිව්ව තිගම තමයි හරි common එකක්. විශේෂයෙන්ම මේකෙත් afternoon අවස්වල විතරයි භාවිතා කරන්න පුළුවන්. මේකත් formal informal අවස්ථා දෙකටම භාවිතා කරන්න පුළුවන්. Next number good evening. good evening එකත් අර good morning වලට good afternoon වලට කියපු දෙකම තමයි formal informal අවස්ථා දෙකටම ගන්න පුළුවන්. නමුත් මේකදී මතක තියාගන්න ඕන formal අවස්ථාවට ඒ අදාළ පුද්ගලයාගේ title එක හෝ අන්තිම last name එක කියලා ඔයාට maintain කරන්න වෙන respectful tone එකක්. එතකොට තමයි මේක formal ගතියක් වැඩි වෙන. අපි සාමාන්‍යයෙන් formal අවස්ථාවේදී එක සැරේට good morning විතරක් කියන්නේ. අද good morning sir වගේ එකක් එක්ක respectful tone එකකින් එක maintain කරන්න අවශ්‍යයි. එතකොට මේ කාරණාව good morning good afternoon වලටත් අදාළයි. Number 10 what's up. මේකත් අනිවාර්යයෙන්ම casual සහ informal way එකක්. මේක formal වලට අපි ගන්නෙ නැහැ. විශේෂයෙන්ම අපි යාළුවෝ අතර වැඩිපුර භාවිතා වෙන එකක්. නමුත් මෙතනදී විශේෂ මතක තියාගන්න ඕන මේ WhatsApp කියන එක අපිට
තව ටොපික් එකක ඔයාලට දකින්න පුළුවන් ඉස්සරහට එන ඔයා කාගෙන් හරි එයාගේ සැප දුක අහනකොට when you ask someone how he or she is එතකොට ඒ අවස්ථාවේදී මේක භාවිතා කරන්නේ වෙන අරමුණකින් මෙතනදී ඔයාගේ සැප දුක කියන අවස්ථාවක් නැහැ මෙතනදී WhatsApp භාවිතා කරන්නේ ට්‍රීට් එකක් විදිහට ඔයාට මේකට පිළිතුරු දීමට අවශ්‍යතාවයක් නැහැ ඔයාට කොහොමද යන්න right අපි එතකොට ක්‍රම 10ක් hello වෙනුවට භාවිතා කරන විකල්ප 10ක් සාකච්ඡා කරා මෙතන අවසාන වශයෙන් අපි formal විදියට ගන්න hello good morning good afternoon good evening සහ hi කියන එක විතරයි අනිත් ඒවා බොහෝ දුරට informal පැත්තට තමයි භාවිතා කරන්නේ. ඒතර අතර මේ 10ම informal පැත්තට ගන්න පුළුවන් formal පැත්තට ගන්න නම් අර කියපු ටික විතරක් ගන්න වග බලා ගන්න අවශ්‍යයි. right අපි එහෙනම් නැවත මේ විදියට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය කරන තැනින් තමයි chat box පටන් ගන්න සරලම තැනින් මේ වීඩියෝ සීරීස් එකේදී ඔයාලට කතා කරන්න අවශ්‍ය කරන දේවල් step by step අපි ඔයාලට දෙනවා. එහෙනම් අපි නැවත හමු. Thank you very much. Number 10, WhatsApp. This is a casual and informal way to greet, and this is commonly used among friends. And also, you must keep in mind it can also be used to ask how somebody is. දැන් මේ WhatsApp එක informal අවස්ථාවට භාවිතා කරන විශේෂම යාළුවෝ අතර ගොඩක් friendly අය අතරේ ඒ වගේම මතක තියාගන්න මේක අපි භාවිතා කරන කෙනෙක්ගේ සැප දුක අහන්න. ඒ කියන්නේ කෙනෙක්ට කොහොමද කියලා අහන්නත් how are you වෙනුවටත් WhatsApp භාවිතා කරනවා. නමුත් අපි මෙතනදී කතා කරන්නේ greeting එකක් විදිහට. හරි. අද ඔයා hello වෙනුවට කියන ක්‍රම 10ක් මාත් එක්ක ඉගෙන ගත්තා. අපි මේකෙත් වීඩියෝ සීරීස් එකකින් ඉතුරු ඒවා ගේනවා. මෙතන තියෙන්නේ මූලික ටික අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉතුරු ටික ගේනවා. දැන් මේ 10නුත් ඔයාලට පැහැදිලිව බලා ගන්න පුළුවන් formal informal අවස්ථාවන් වලට භාවිතා වෙන ඒවා. පැහැදිලිවකින් වෙන් කරන්න බැරි වුණත් පොදුවේ ගත්තොත් එහෙම අපි formal informal විදිහට informal විදිහට අපිට hello hi hey hi there howdy hey there WhatsApp ගන්න පුළුවන්. WhatsApp නෙවෙයි WhatsApp. එතකොට අපිට formal අවස්ථාන් වලට hello good morning good afternoon good evening ගන්න පුළුවන් පැහැදිලි වෙනසක් ඇතුව. හරි අපි මේ chat box එකේ දාන්නේ ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය කරන දේවල්. ඔයා hello hi විතරක් භාවිතා කරපු කෙනෙක් නම් ඉන් මේ දෙලා අවස්ථානුකූලව අනිත් ඒවාටත් යන්න උත්සාහ කරන්න. ඊට අමතරව තව විශාල ප්‍රමාණයක් තියෙනවා. නමුත් මේ ටිකත් හොඳට මැති greeting විදිහට ඔයාලට ඉස්සරහට ඉංග්‍රීසි කතා කරගෙන යන්න. Right, that's the end of the lesson and it's time to say goodbye for now. But keep in mind, this is not the end of your journey. And let's meet again. Thank you very much. Spoken Rate Chatterbox.